සුබම සුබ දවසක් මාගේ යාළුවෝ හැමදෙනාටම ජපානයේ ට්‍රැවල් කරන්න අයිඩියා එකක් තියෙනවා නම් අනිවාර්යෙන් දැනගෙන සිටිය යුතු වචන කිහිපයක් කියලා දෙන්නයි මම අද ලෑස්ති වෙලා ඉන්නේ. ඊට ආ channel එකට අලුත් නම් හොඳටම දන්නවා මොකද කරන්න ඕනි කියලා. මම ඉදිරියේදී කරන්න ඉන්න මේ වගේ වැදගත් වීඩියෝස් මිස් නොවි බලා ගන්න දැන් මම channel එකට subscribe කරලා තියාගන්න. ඉතින් මම කලින් වීඩියෝස් වලට ඕගොල්ලන්ගෙන් බොහොම හොඳ බොහොම උණුසුම් ප්‍රතිචාර ලැබිලා තිබුණා. ඉතින් ඒවා මට ලොකු ශක්තියක් වුණා මේ විදිහට ඉදිරියටත් වීඩියෝස් කරන්න. එන වැඩි විස්තර නැතුව අපි වීඩියෝ එක පටන් ගමු. ඔයා ඉස්සෙල්ලාම දැනගෙන සිටිය යුතු වචනේ තමයි ස්තුතියි. thank you. ඔයාට කවුරු හරි මොකක් හරි උදව්වක් කරාම ඔයා ස්තුතියි කියලා කියන්නේ කොහොමද? ඉතින් ඔයාට ස්තුති කරන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි polite විදිය. අනිත් එක තමයි formal විදිය. ඉතින් ඔයාගේ යාළුවෙක්ට එහෙම නැත්නම් ඔයාගේ සමවයසේ කෙනෙක්ට ඔයා බොහොම formal විදිහට ස්තුතියි කියලා කියන්න ඕනේ නම් ඔයාට භාවිතා කරන්න පුළුවන් arigato. arigato. ඉතින් ඔයාට වඩා වයසින් වැඩි කෙනෙක්ට ඔයාගේ ගුරුවරයෙක්ට ඔයාට ස්තුතියි කියලා කියන්න ඕනේ නම් arigato gozaimasu. එහෙම නැත්නම් අරිගතෝ ගොසයි මස්තා කියලා බොහොම පොලයිට් විදිහට ඔයාලට භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයා දැනගෙන ඉන්න ඕනේ කවුරු හරි ඔයාට ස්තුතියි කියලා කිව්වොත් you are welcome කියලා කියන්නේ කොහොමද? ඉතින් මේකට පොලයිට් ෆෝමල් කියලා ભેදයක් නැහැ. තියෙන එක වචනයයි do itashimashite. right. ඊළඟට ඔයා අනිවාර්යෙන් දැනගෙන සිටිය යුතු වචනයක් තමයි oh yes කියලා ජපනීස් වලින් කියන්නේ කොහොමද? මේක බොහොම කෙටි වචනයක් මතක තියාගන්න ලේසි. අපි yes කියලා ජපනීස් වලින් කියන්නේ hi. hi. එහෙමනම් no නැහැ කියලා ජපනීස් වලින් කියන්නේ කොහොමද? ඉතින් මේකට බොහොම සමාන වචනයක් සිංහල වලත් තියෙනවා. ඔයාලට ඒකත් එක්ක එකට මතක තියාගන්න පුළුවන්. ඊයේ. ඊයේ. ඉතින් සිංහල වල ඊයේ කියන්නේ අදට කලින් දවස. ඉතින් ජපනීස් වල ඊයේ කියන්නේ no එහෙම නැත්නම් නැහැ කියන තේරුම. ඊළඟට අනිවාර්යෙන් දැනගෙන සිටිය යුතු වචනයක් තමයි yes I understand. ඔව් මට තේරුණා. කවුරු හරි මොන හරි දෙයක් ඔයාලට පැහැදිලි කරාම ඔව් මට තේරුණා කියලා ජපනීස් වලින් කියන්නේ කොහොමද? ඉතින් අපි කලින් ඉගෙන ගත්ත ඔව් එකත් භාවිතා කරලා හයි වකාරිමාෂ්තා. හයි වකාරිමාෂ්තා. එහෙමනම් ඔයාට තේරුන්නේ නැහැ කියලා ජපනීස් වලින් කියන්නේ කොහොමද? ඉතින් අපි කලින් ඉගෙන ගත්ත නැහැ කියන එක භාවිතා කරලා ඊයේ වකාරිමාසෙන්. වකාරිමාසෙන්. ඔව් මට තේරුණා කියලා කියන්නේ හයි වකාරිමාස්. හරිද? ඊළඟට මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ඔයා ජපානයට ආවොත් වැඩිපුරම අහන්න ලැබෙන වචනය ගැන. ඉතින් මේක තමයි daijoubu. daijoubu කියන්නේ it's fine, it's okay කියන තේරුම. හැබැයි මේ daijoubu කියන වචනේ භාවිතා කරන්නේ it's fine කියලා කියන්නේ විතරක් නෙමෙයි. ඉතින් අපිට යම් දෙයක් බොහොම polite විදිහට reject කරන්න ඕන නම් අපිට daijoubu කියලා භාවිතා කරන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් ඔයා කෝපි බොන්න කැමති නැහැ. ඒත් කවුරු හරි ඔයාට කෝපි එකක් දුන්නොත් ඔයා මේක polite විදිහට reject කරන්නේ කොහොමද? ඊයේ daijoubu desu. ඔයාට බොහොම polite විදිහට මේක reject කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ඕනේ නැහැ කියලා direct කියන්න ඕන නම් irimasen. irimasen කියලා බොහොම ඩිරෙක්ට් විදිහට කියන්න පුළුවන්. හැබැයි මේක ටිකක් rude. එහෙනම් බොහොම soft විදිහට කියනවා නම් ඊයේ daijoubu desu කියලා භාවිතා කරන්න පුළුවන්. right. ඉතින් ඊළඟට මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ I am sorry. මට සමා වෙන්න කියලා ජපනීස් වලින් කියන්නේ කොහොමද? ඉතින් මේකට polite විදිහකුයි formal විදිහකුයි තියෙනවා. බොහොම formal විදිහට වගේ යාළුවෙක්ට ඔයාට I am sorry කියලා කියන්න ඕන නම් ඔයාට භාවිතා කරන්න පුළුවන් gomen nasai. gomen nasai. ඉතින් මීටත් වඩා මේක ෆෝමල් විදිහට කියනවා නම් ගොමෙන්නේ කියලා භාවිතා කරන්න පුළුවන්. රයිට්. එහෙම නැත්නම් බොහොම පොලයිට් විදිහට I am sorry කියලා කියන්නේ කොහොමද? සුමිමාසෙන්. සුමිමාසෙන්. එහෙම නැත්නම් සුමිමාසෙන් දෙෂ්තා. past tense වලින් කියනවා නම් සුමිමාසෙන් දෙෂ්තා කියලා භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඔයා බැරි වෙලාවත් ඔයාගේ ගුරුවරයෙක්ට එහෙම නැත්නම් ඔයාට වඩා වයසින් වැඩි කෙනෙක්ට ෆෝමල් ෆෝමැට් භාවිතා කරන්න එපා. ඒ කියන්නේ ගොමෙන්නේ ගොමෙන්නසයි කියන ඒවා භාවිතා කරන්න එපා. රයිට්. ඊළඟ වචනේ තමයි ස්තුරේෂිමස්. ස්තුරේෂිමස් කියන්නේ excuse me කියන තේරුම. ඔයා කාගේ හරි ඔෆිස් එකකට යනවා නම් එහෙම නැත්නම් ඔයාගේ ගුරුවරයෙක්ගේ රූම් එකකට යනවා නම් ඔයා දුරට තට්ටු කරලා ස්තුරේෂිමස් කියලා තමයි ඇතුළත් වෙන්න ඕනේ. ඉතින් ඔයා කාගේ හරි ගෙදරකට යනවා නම් ඔයාට භාවිතා කරන්න පුළුවන් ඔජාමාෂිමස්. ඔජාමාෂිමස් කියන්නේ I am disturbing you කියන තේරුමයි. ඉතින් ඔයා ගෙදරට ඇතුළත් වෙන්න කලින් ඔජාමාෂිමස් කියලා ඇතුළත් වෙන්න පුළුවන්. ඉතින් ස්තුරේෂිමස් කියලා ඔයාට අනිවාර්යෙන් භාවිතා කරන්න පුළුවන්. හැබැයි ගෙදරකට යද්දි ටික ෆෝමල් විදිහට කිව්වට කිසි ප්‍රශ්නයක් නැහැ. right. ඊළඟට ඔයගොල්ලන්ට බොහෝ දුරට අහන්න ලැබෙන වචනයක් තමයි ඔනෙගයිෂිමස්. ඉතින් මේ ඔනෙගයිෂිමස් කියන්නේ please කියන තේරුමයි. let's work together කියලාත් භාවිතා කරන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට ඔයා convenience store එකේ මොකක් හරි බඩුවක් ගත්තොත් ෆුකුරෝ ඉරිමස්කා කියලා ඔයාගෙන් ඇහුවොත් ඒ කියන්නේ ඔයාට බෑග් එකක් ඕනේද කියලා ඇහුවොත් ඔනෙගයිෂිමස් කියලා උත්තර දෙන්න පුළුවන්. ඒ කියන්නේ please give me කියන තේරුමයි. ඊළඟට ඔයගොල්ලෝ අනිවාර්යෙන් දැනගෙන සිටිය යුතු වචනයක් තමයි doko desu ka. doko desu ka කියන්නේ කොහෙද තියෙන්නේ? where is it කියන තේරුමයි. ඉතින් උදාහරණයක් විදිහට බියෝයින් කියන්නේ හොස්පිටල් එක. හොස්පිටල් එක කොහෙද තියෙන්නේ කියලා ඔයාට අහන්න ඕන නම් බියෝයින් වා දොකො දෙස්කා. බියෝයින් වා
දොකො දෙස්කා පියෝයින් කියන්නේ හොස්පිටල් එකට. එමෙ නැත්නම් ඔයාලට එයාපෝට් එක කොහෙද තියෙන්නේ කියලා අහන්න ඕන නම් කූකෝවා දොකො දෙස්කා. කූකෝවා දොකො දෙස්කා කියලා භාවිත කරන්න පුළුවන්. කූකෝ කියන්නේ එයාපෝට් එකටයි. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට අනිවාර්යෙන් යූස්ෆුල් වෙන වචනයක් තමයි තොයිරේ. තොයිරේ කියන්නේ টয়ලට් එක. টয়ලට් එක කොහෙද තියෙන්නේ කියලා අපි අහන්නේ තොයිරේවා දොකො දෙස්කා. ඊළඟට මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ඉකුරා දෙස්කා. ඉකුරා දෙස්කා. ඉකුරා දෙස්කා කියන්නේ how much is it? ඒක කීයද? ඒකේ ගාණ කීයද කියන තේරුමයි. ඉතින් ඔයගොල්ලෝ මොකක් හරි shop එකකට ගිහිල්ලා මොකක් හරි බාන්න එක මිල මුදල් දැනගන්න ඕන නම් කොරේවා ඉකුරා දෙස්කා මේකේ ගාණ කීයද කියලා අහන්න පුළුවන්. රයිට්. ඉතින් මම අද අන්තිමේට කියලා දෙන්න යන්නේ ඔයාට මේ මම උගන්වපු ජපන් වචන හැමදේම අමතක වුණොත් ඔයාට අන්තිමටම ගන්න තියෙන පියවර ක්‍රියාමාර්ගය මොකක්ද? ඒගෝ වකරිමස්කා. ඒගෝ වකරිමස්කා. ඒ කියන්නේ do you understand English? ඉංග්‍රීසි තේරෙනවද? ඒක වාසනාවන්ත නම් ඔයාලා ඉංග්‍රීසි කතා කරන කෙනෙක් හම්බෙයි. ඉතින් මම දකින විදිහට හොඳම දේ තමයි මම මේ වීඩියෝ එකෙන් කියලා දුන්න වචන ටික ඔයගොල්ලෝ කොලේක ලියාගෙන අනිවාර්යෙන් ඒවා මතක තියාගන්න කටපාඩම් කරගන්න. මොකද ඒවා බොහොම යූස්ෆුල් ඔයා ජපාන් වල ට්‍රැවල් කරනවා නම්. ඉතින් ඔයාට ජපාන් වල ට්‍රැවල් කරන්න තාම අයිඩියා එකක් නැත්තම් ඔයාගේ යාළුවෙක් ඉන්නවනේ යාළුවාට පෙන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මේ වීඩියෝ එක හොඳයි නෝ ඔයා යමක් ඉගෙන ගත්තා නම් ලයික් එකකින් සපෝට් එකක් දෙන්න. එහෙනම් මේ වගේ තවත් ඔයගොල්ලන්ගේ දැනුමට යමක් එකතු වෙන වීඩියෝ එකකින් අපි ලබන සතියේ හම්බෙමු. see you matane. Bye bye.